දවසක් ඔයාලට. අද Simple Home Life අපිට විශේෂ දවසක්. මගේ channel එකට subscribersලා 1000ක් එකතු වුණා. ඉතින් ඒක මට හරි සතුටුයි. කෙටි කාලයකින් 1000 සම්පූර්ණ කරගන්න ලැබුණේ මට ඔයාලා නිසා. ඉතින් ඒකට ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉස්සරහටත් මාත් එක්ක ඉන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා share කරන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් අපි ඉදිරියේදී හමු වෙමු.